ඉතින් අපිනේ බං දහඩිය කඳුළු හෙළුවේ. අර බොස්ලා දෙන්න ආවා කියලා බං අඩුම ගානේ නිකන් කට්ටන් පොලිෂ් පාරක්වත් දැම්මේ නෑනේ බං. ඒක ඉතින් අපිට හරියටම කියන්න බෑනේ බං. කෙවින් සර්ට තේරිලා ඉතින් අපිට සාධාරණයක් කරොත් තමයි බං. <laughs> ඔය බං ගොඩාක් වර්ක් කරන ප්ලේස් වල බොසාලට හොඳටම වර්ක් කරන එකාව විව් වෙන්නේ නෑනේ බං ඈ. හොඳටම වර්ක් කරන එකා වර්ක් කරලා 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 ටයර්ඩ් වුණාට පස්සේ ඔන්න පොඩ්ඩක් සිට් ඩවුන් වෙනවා. ඊට පස්සේ ඔන්න බොසා එනවා. බොසා ආවට පස්සේ අරුගේ දිහා බලලා හිතනවා ආ මූ වර්ක් කරන්නේ නෑ බුල කෙලිනවා කියලා. ඔන්න බුල කෙලින එක බොසා එනකන් බලන් ඉඳලා ඌ වර්ක් කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔන්න බොසා හිතනවා ආ මූ තමයි හොඳටම වර්ක් කරන්නේ කියලා ඔන්න ඌට මාක්ස් දෙනවා. ඉතින් ඔන්න ඌ මාක්ස් දාගන්නවා. ඔන්න ඕක තමයි බං මේ කන්ට්‍රි එකේ සිටුේෂන් එක. ඒක නම් එහෙම තමයි බං.